ඔන්න මචං ඉතින් ගේම් එකේ මේ දවස්වල මේ කොල්ලෝ කතා වෙන ඉතින් ග්ලයිඩ් එක ඉතින් මොකද්ද මේ ග්ලයිඩ් එක ඉතින් මචං ගන්න අවුරුදු 6කට පස්සේ ඒ කියන්නේ ගොඩක් කට්ටිය මේක මේ ආපහු රිටර්න් කරලා කරලා කිව්වට මේක ගේම් එකට දීපු ඩේට් එකක්වත් ගොඩක් කට්ටිය දන්නේ නෑ මචං. ඉතින් හරියටම මේක ගේම් එකට දුන්නේ මචං 2019 තමා මේක රිලීස් කරේ ගේම් එකට ඉස්සෙල්ලාම බර්මියුඩා මැප් එකට. ඉතින් මචං ආපහු සැරයක් ඔන්න අවුරුදු 6කට පස්සේ ඉතින් මේක රිලීස් කරලා තියෙනවා. දැන් මේක ඒ කාලේ කොල්ලොන්ව පිස්සුවක් කරපු දෙයක් මචං. තනිකර කොල්ලෝ පට්ට ආතල් එකක් ගත්තේ රෑන්ක් මැච් වල මේකෙන්. සුපිරි මේ කතා ඕල්ඩ් ප්ලේයර්ස්ලා දන්නවා. ඉතින් මේකෙන් ඉතින් පල්ලෙහින් කමෙන්ට් එකක් දායමු ගැම්මට පරණ ප්ලේයර්ස්ලා ටික. ඉතින් මචං ගොඩක් කට්ටිය අහලා තිබ්බ ලොල් ඉමෝට් එක ආපහු රිටර්න් කරනවද කියලා. මචං ආපහු රිටර්න් කරනවා. හරියටම කන්ෆර්ම් ඩේට් එකක් නෑ මචං. මෙයාලගේ ගරීනා එක ඒ කියන්නේ 2017 අගෝස්තු 23 තමා මේ ගේම් එක පටන් අරගෙන තියෙනවා මචං ෆ්‍රී ෆයර් එක. ඉතින් යන්න මේ සැරේ ඇනිවර්සරි එකට මචං රිටර්න් කරන්නත් ඉඩ තියෙනවා. ගොඩක් පරණ දේවල් රිටර්න් කරනවා මචං. ඇනිවර්සරි එකත් එක්ක ඉවෙන්ට් මොකක් හරි ඉවෙන්ට් එකකට දෙන්න ඉඩ තියෙනවා මචං. හරියටම කන්ෆර්ම් නෑ කොහොමද කියලා. ඉතින් හරියටම කන්ෆර්ම් වීඩියෝ එකක් හම්බුනොත් ඔයගොල්ලන්ට අනිවාර්යෙන්ම අරන් එන්නම් මචං. ඉතින් මාව ෆලෝ කරලා තියාගන්න ලයික් එකක් දාපල්ලා. මම ෆලෝ කරලා තියෙනවා මේ ටික දවසෙත් ඉතින් ගොඩක් කට්ටිය ආදරේ මචං. ඉතින් හරි මචං සුපිරි වීඩියෝ එකකින් ආයේ හම්බෙමු ඉස්සරහට. ඉතින් ගොඩක් කට්ටිය හෙඩ්ෂොට් ගහන වීඩියෝ ඉල්ලලා තිබ්බ මචං. වීඩියෝ එකක් අරන් එන්නම් ටයිම් එකක් තිබ්බේ නෑ. සුපිරි වීඩියෝ එකක් අරන් එන්න ඉතින් ගිහින් එන්නම් සෙට් එකටම ජය වේවා..